මේ කට්ටිය ඒ තුනක් ගන්න දඟලන්නේ. ඒ තුනක් නැත්තම් කැම්පස් යන්න බෑ කියන්නේ ඇයි? Tamante මේ ප්‍රශ්න තියෙන කට්ටිය අතුසන්නකෝ බා. කැම්පස් පොතේ සිංහලෙන් ගහලා තියෙනවා. මේ පාඨමාලාවට අයදුම් කිරීම සඳහා තමන්ගේ අවම සුදුසුකම මොකද්ද? පහත සඳහන් විෂයන් අතරින් තුනක් එකවර විභාගයට ලියලා කියන එක හරි වැදගත් කාරණයක්. හරිද? ඔයාට මේ අවුරුද්දේ IT ලියලා, ලබන අවුරුද්දේ කෙමිස්ට්‍රි ලියලා, ඊළඟ අවුරුද්දේ ෆිසික්ස් ලියලා, ඊළඟ අවුරුද්දේ මැත්ස් ලියලා අවුරුදු 4කට කැම්පස් යන්න එහෙම බෑ. එකපාර ලියන්න. හරිද? ලියලා අවම වශයෙන් එස්සාමාර්ථ තුනක් ලබා සිටිය යුතුය කියන එකේ අදහස මොකද්ද? අදහස ළමයි හරිද ලංකාවේ විශ්වවිද්‍යාලයට ප්‍රවේශයෙන් ඒගොල්ලෝ සලකලා බලන අවම සුදුසුකම තමයි S3 කියන එක තමයි අදහස සරලයි. හැබැයි ඒකෙන් අදහස් වෙන්නේ ලංකාවේ S3 තියෙන හැමෝම මේ කෝස් එකට මොනවා වෙනවා කියලාද? ඒකට සිලෙක්ට් වෙනවා කියලා. හේතුව පැහැදිලි කරන්න. ඔන්න බලන්න. හරිද? හේතුව පැහැදිලි කර. Z score එක කියන්නේ මොකද්ද? Z score එක කියන්නේ මොකද්ද? මම මේ ටික ඔක්කොම මකලා දාන්න නේද? right? What do you mean by the Z score? හරි. මෙන්න මේකෙන් තමයි රජයේ විශ්වවිද්‍යාලයකට සුදුසුකම් ලබන ළමයින්ව පෙළ ගස්වන්නේ. හරිද? කොහොමද හැදෙන්නේ? සම්පූර්ණ Z score එක හැදෙන්නේ තමන් හදාන සබ්ජෙක්ට් තුනේ වෙන වෙනම පෞද්ගලික Z scores ඔක්කොම එකතු කරලා තුනෙන් බෙදලා. උදාහරණයක් විදිහට අපි හිතමු ඔයාගේ සම්පූර්ණ Z ඔයා කරන්නේ අපි හිතමු ඔන්න මැත්ස් කරනවා. හරිද? ෆිසික්ස් කරනවා. ICT කරනවා. අපි හිතමු. right. මෙන්න මේ මැත්ස් ෆිසික්ස් ICT කරන ළමයාගේ Z score එක හැදෙන්නේ කොහොමද? මැත්ස් වලට තියෙන Z score එකයි ෆිසික්ස් වලට තියෙන Z score එකයි ICT වලට තියෙන Z score එකයි එකතු කරලා බෙදනවා තුනෙන්. ඕකෙන් තමයි සමස්ත Z score එක. දැන් ඔයාලට ප්‍රශ්නයක් එනවා සර් ඔය Z score එක හැදෙන්නේ කොහොමද? මෙන්න මෙහෙම හැදෙන්නේ බලන්නකෝ. හරිද? Z score එක හැදෙන්නේ අපි හිතමු උදාහරණයක් විදිහට ICT වලට Z score එක හැදෙන්නේ මෙහෙම. ඔන්න Z එක හැදෙන හැටි ඔයා හිතන්න ඔයාට ICT වලට ලකුණු තියෙනවා 80ක්. 80ක් සාධාරණ ලකුණක් 80ක් කියන්නේ. හරිද? ලංකාවේ ළමයි හැමෝම ICT වලට ගත්ත ලකුණු එකතු කරලා අපි හිතමු ICT වලට ළමයි ඔයාලගේ අවුරුද්ද වෙද්දි 50000ක් ලංකාවේ මූණ දෙනවා කියලා ඉවරලා අපි හිතමු. හරි. එතකොට ඔන්න ඔය කියන ළමයි 50000ෙම ICT වලට තියෙන ලකුණු ඔක්කොම එකතු කරලා. මගේ 80යි අරුගේ 75යි අනිත් එකාගේ 40යි උගේ 20යි ළමයි ගානෙන් බෙදපුවාම අපිට එනවා ICT වල සාමාන්‍ය ලකුණු. මට ඕකේ තේරෙන කට්ටිය සන්න ඔබ. ලංකාවේ ICT වලට සාමාන්‍ය ලකුණු හොයාගන්න පුළුවන් හැම ළමයාගේම ලකුණු එකතු කරලා ලකුණු ගාන මේ ළමයි ගානෙන් බෙදපුවා. සාමාන්‍ය පෙළ කරලා න්යාවි. තේරෙනවද? අපි හිතමු ICT වලට එනවා සාමාන්‍ය ලකුණු 40ක් කියලා. 40ක් කියලා. හරිද? දැන් ඔයා ගත්ත ලකුණෙන් මෙන්න මේ සාමාන්‍ය ලකුණ අඩු කරනවා. හරිද? සාමාන්‍යයෙන් ලංකාවේ ළමයි ගන්න ලකුණ ඔයා ගත්ත ලකුණෙන් අඩු කරනවා. අඩු කරලා ඕක බෙදනවා ළමයි මේ ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් කියලා අගයක් තියෙනවා. සම්මත අපගමනය කියලා අගයක් තියෙනවා. මෙන්න මේ සම්මත අපගමනය කියන අගය මුළු ලංකාවේ හැම ළමයාටම පොදුයි. සම්මත අපගමනය කියන එක සබ්ජෙක්ට් එක තීරණය වෙන්නේ අපි හිතමුකෝ මේ ඒක වැඩි ටිකක් සංකීර්ණයි. හරිද? ඔය ස්ටැට් වලට එහෙම තියෙන කතන්දරය. මේ තියෙන ලංකාවේ ළමයි ප්‍රමාණය මේ තියෙන ඒගොල්ලෝගේ ලකුණු කියලා හිතන්නකෝ. හරිද? හැමෝගෙම ලකුණු මෙන්න මෙහෙම graph එකකට ගැහුවොත් අපි මෙයාට මෙච්චරයි අරයට මෙච්චරයි කියලා මෙන්න මේ සමස්ත graph එකේ අර මැද අගයේ දින 40 කියන අගය මෙන්න මේ 40 කියන අගය ගත්තේ නැති කට්ටිය මේ 40ට වඩා ගොඩක් ගත්ත කට්ටිය කියන්නේ මෙන්න මෙතන මේ සාමාන්‍ය සම්මත අගයෙන් ඩීවියේට් වෙච්ච කට්ටිය ස්ටෑන්ඩඩ් වැලියු එකෙන් ඩීවියේට් වෙච්ච කට්ටිය ඩීවියේට් වෙච්ච කට්ටිය කියන්නේ වෙනස් වෙච්ච කට්ටිය සම්බන්ධයෙන් මිනුමක් තමයි ස්ටෑන්ඩඩ් ඩීවියේෂන්. ඔයාලට තේරෙන්න ඕනේ මුළු graph එකටම ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් කියන එක හැම ළමයාටම පොදු වගයක්. හරිද? තේරුණා නැත්ද? ඒක නිකන් ටිකක් සංකීර්ණ සංකල්පයක්. හැමෝම ගන්න පොදු ලකුණ 40යි කියන්නකෝ. ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් කියන්නේ 40ක්වත් ගන්න බැරි වෙච්ච උන් කොච්චර හිටියද 40ට වඩා වැඩිපුර ගත්තේ උන් කොච්චර හිටියද කියන කාරණේ මත තීරණය වෙන අගයක්. සරලයි. හැමෝම 40යි ගත්ත කියලා අපි ගත්තේ හැමෝගෙම ලකුණු ගන්න එකතු කරලා ළමයි ගානෙන් බෙදලානේ. සාධාරණ ගන්න නෙවෙයිනේ. ඒක පැනපෙවුම් කොච්චර ඉන්නවද කියන එක තමයි ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් කියලා කියන්නේ. සරලව ඔයා හිතන්න ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් 20යි කියලා හිතන්න. 20යි. හරිද? ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් 20යි කියලා හිතන්න. එතකොට ඔයාට එනවා මෙන්න මේ ගණනය කිරීමෙන් ලකුණක්. හරිද? ඔයා ICT වලට 80ක් ගත්තා. හැමෝගෙම ලකුණු 40යි. ඒ හින්දා මෙතන ධන 40යි කියලා උන උඩට
ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් එක ධන 20යි නේ 20යි කොහොමද ධන වර්ගයක් එන්නේ 20යි. එතකොට ඔයාලට මෙතනින් එනවා ICT වලට සෙට් ස්කෝර් එක ධන 2යි කිය. මෙන්න මේක තේරෙනවද? ICT වලට සෙට් ස්කෝර් එක එනවා ධන 2යි කියලා. හේතුව තමයි හරි හේතුවක් ඕනේ. මට දැන් කියන්නකෝ බලන්න. සෙට් ස්කෝර් එක වැඩි වෙන්න නම් ක්‍රම දෙකක්. ක්‍රම දෙකයි තියෙන්නේ. ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් එක අපිට ඕන විදිහට වෙනස් කරන්න බෑ. සාමාන්‍යයෙන් මුළු ලංකාවේ හැමෝගෙම මත පදනම්ම තමයි මේ ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් තීරණය වෙන්නේ. බලපාන්නේ එහෙම කලාතුරකින් වෙනස් වෙනවා කියන්නේ. එක ක්‍රමයක් තමයි ඔයා ගන්න මෙන්න මේ ලකුණු 80 ඔයාට පුළුවන් ලකුණු 100ක් විතර දක්වා වැඩි කරගන්න පුළුවන්. මට මේක තේරෙන කට්ටිය අසන්න බලන්න. ඔයා ගන්න ලකුණු ප්‍රමාණය වැඩි වෙනකොට ඒකට සාපේක්ෂව සෙට් ස්කෝර් එක වැඩි වෙන්න ඕන. තේරෙනව නේද? හරි. එහෙම නැත්නම් තව වැඩක් තියෙනවා වෙන්න. මොකද්ද? මොකද්ද? ලංකාවේ ළමයි සමස්තයක් වශයෙන් ළමයි ඔක්කොගෙම ලකුණු එකතු කරලා ළමයි ගානෙන් බෙදපුවාම සාමාන්‍ය ලංකාවේ බහුතරයක් ළමයි පිස්සු කෙල්ල නම් තියෙන සබ්ජෙක්ට් එකට. මොකද වෙන්නේ කියන්නකෝ මෙන්න මේ සාමාන්‍ය ලකුණු මොනවා වෙනවද? සාමාන්‍ය ලකුණ කියන්නකෝ අඩු වෙනවා. ඔයාට තේරෙන්න ඕන. ඔයාට 80ක් එද්දි සාමාන්‍ය ලකුණ 40 තිබිලා ඔයාට ගත්තේ 2යි නම් ඉසෙට් ස්කෝර් එක. ඔයාට 90ක් තිබිලා සාමාන්‍ය ලකුණ 30 වුණා නම් ඔයාට ඉසෙට් ස්කෝර් එක 3ක් එනවා. තේරෙන කට්ටිය සන් බාන්ඩේස්. ලංකාවේ ඔයත් එක්ක A level කරන සමස්තයක් ළමයි පිස්සු කෙලෙන එක හේතු වෙනවා. ඔයා කැම්පස් යන්න. ලංකාවේ සමස්තයක් ළමයි සාමාන්‍ය මට්ටමින් වැඩ කරොත් ඔයා ඊට වඩා ගොඩක් වැඩ කරන එකත් හේතු වෙනවා ඔයා කැම්පස් යන්න. කාරණා දෙකයි. ඔයාගේ ළඟ ඉන්න එක පිස්සු කෙලෙන එකේ හින්දා ඔයා කැම්පස් යනවා. ළඟ ඉන්න කාට වඩා ඔයා ගොඩක් වැඩ කරන හින්දා ඔයා කැම්පස් යනවා. තේරෙන කට්ටිය සම්පූර්ණ. ඩිමාන්ඩ් එක හදලා තියෙන විදිහ. ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් එක අපිට තීරණය කරන්න බෑ. ඒක ලංකාවේ සමස්තයක් වශයෙන් හැමෝගෙම දිහා බලලා තීරණය වෙන කාරණයක් ඉන්නවා. තේරෙනව නේද? ෂෝක් නේද වැඩි? රයිට්. එතකොට මට කියන්නකෝ එහෙනම් ඔයා සබ්ජෙක්ට්ස් තෝරගෙන A level වලින් ලේසියෙන් මැච් එකක් ගහලා කැම්පස් යන්න බලාපොරොත්තු වෙනවා නම් හරිද? මොන වගේ සබ්ජෙක්ට්ස්ද තෝරගන්න ඕන? එකක් තමයි ඔයාට කරන්න ලේසි සබ්ජෙක්ට්ස් තෝරගන්න ඕන. අනිත් එක තමයි බහුතරයකට කරගන්න අමාරු සබ්ජෙක්ට්ස් තෝරගන්න ඕන. තේරෙනවද කතාව? මේක හරි ආත්මార్థකාමී විභාගයක්. අර සාමාන්‍ය පෙළ වගේ නෙමෙයි. මේවා උගන්වන්න හොඳ නෑ ඔයගොල්ලෝ. හරිද? උගන්වන්න හොඳ නෑ. නමුත් ඕක තමයි ඇත්ත. සාමාන්‍ය පෙළදී ලංකාවේ සියලුම ළමයින්ට ඒ 9ක් ආවා කියලා දන්නකො. කොච්චර ෂෝක් දෙයක ලංකාවේ අධ්‍යාපනයේ ගුණාත්මක භාවය එළියට ප්‍රකාශ කරන්න පුළුවන් නිර්ණායකයක් බවට පත් වෙනවා. හරිද? හැබැයි හිතන්නකො ලංකාවේ A level ලියලා හැම ළමයින්ටම මේ 3ක් ආව කියලා ඉවරලා. අනාථ වෙනවා ළමයි. අයි. ඔන්න දැන් ඊළඟ කාරණේට එනවා මම දැන්. හරිද? ඉසෙට් ස්කෝර් එක හැදෙන හැටි ඔයාලට තේරුණා. හරිද? මේ විදියට සබ්ජෙක්ට්ස් තව චූටි කාරණයක් තියෙනවා. තව එකක්. ඔයා හිතන්න මෙහෙම වුණා කියලා. පහුගිය අවුරුදු වල මට මතකයි 2015 16 17 වගේ අවුරුදු වල විශේෂයෙන් කොළඹ දිස්ත්‍රික්කයෙන් හරිද? ඒ තුන තිබිලත් කැම්පස් යන්න බැරුව ගියා. ඒකත් මං හේතුව කියන්න මොකක්ද දන්නද හේතුව? ළමයි අපි හිතමුකෝ නිකන් මම මොකක්වත් සබ්ජෙක්ට් එකක් ගන්න නැහැ. ඉසෙට් ස්කෝර් එකක් ගන්නවා මං ඉසෙට් දකුරු මැද්දෙන් ඉරක් අඳින්නේ නැහැ නේ. එහෙම කවුද එහෙම අඳින්නේ? හරි? මේ X නැමැති සබ්ජෙක්ට් එක්ක ඉසෙට් ස්කෝර් එකක් ගන්නවා. ඔයා කරන. හරි? ඔයා හිතන්නේ මේ සබ්ජෙක්ට් එක ඔයාට සාපේක්ෂව අමාරුයි. අපි හිතමු ඔයාට ලකුණු 45යි තියෙන්නේ. දැන් ඔයා මේක පාස්ද නැද්ද කියන්නකෝ. ඔයා මේක පාස්ද නැද්ද? ඔයා මේක පාස්. කිසිම ප්‍රශ්නයක් නැවට S සාමාර්ථයක් එනවා. හරිද? හැබැයි ඔයා හිතන්න ලංකාවේ සමස්තයක් ළමයි ඔක්කොම ටික ලියලා ඉවරලා මේ සබ්ජෙක්ට් එකේ ලකුණු අරගෙන එයාලගේ මොකක් තියනවද? සාමාන්‍යගේ තියෙනවා 50ක්. ඒ කියන්නේ ලංකාවේ කවුරු ලිව්වත් 50ක් ගන්න සබ්ජෙක්ට් එකක් ඔයා හරියට ලියලා කරලා නැහැ වැඩි. දැන් මොකද වෙන්නේ කියන්නකෝ? අපි හිතමු මේකෙත් ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් එක 20යි කියලා ඉවරලා නිකන් හිතමු. 20යි ඈ. හරිද? දැන් මේ 45න් 50ක් අඩු වෙලා ඔයාට මෙතෙන්ට එනවා ඍණ 5යි කියලා වැලියු එකක්. 20ෙන් බෙදපුවාම හරිද? ඔයාට එනවා 0.25යි මොනාගයක්ද? 0.2 කියන්නකෝ. yes මොනාගයක් දෙන්නේ? ඍණාගයක් එන්නේ. හරිද? දැන් ඔයා හිතන්න ඔයා ICT වල ඉසෙට් ස්කෝර් එකයි. හරිද? අර X කියන සබ්ජෙක්ට් එකේ ඉසෙට් ස්කෝර් එකයි. අපි හිතමුකෝ ඉසෙට් ස්කෝර් එකක් ගත්තොත් කම්බයින් මැත්ස් වලට. හරිද? මම මේ සුභවාදීව කල්පනා කරන විදියවත් අසුභවාදීව හිතන විදියවත් මේ කියන්නේ. හරිද? right. මෙන්න මේ තුනම එකතු කරලා තුනෙන් බෙදෙනකොට ICT වලට ඔයාට විශාල ධනාගයක් තියෙනවා ධන දෙකක. ඊළඟ සබ්ජෙක්ට් එකට ඔයාට විශාල ඍණාගයක් තියෙනවා ඍණ 0.25ක. ඊළඟ සබ්ජෙක්ට් එකටත් ඔයා හිතන්නකෝ ඔයාට විශාල ධනාගයක් තියෙනවා ධන දෙකක. දැන් මේ ඔක්කොම එකතු වුණාම තුනෙන් බෙදපුවාම ඔයාට පැහැදිලිව තේරෙන්න ඕන. හරිද? ICT එක අච්චර හොඳට ලියලා කම්බයින් මැත්ස් එක මෙච්චර හොඳට ලියලා මෙන්න මේ මැද්දේ තියෙන මොකක් හරි විෂයක් ඔයාට හරියට කරගන්න බැරි වෙච්ච එක හින්දා මේ දෙකේ එකතු කරලා 4 අරගෙන 3ට බෙදුවම එන අගයටත් වඩා අඩු වගයක් තමයි ඔයාට ඉසෙට් ස්කෝර් එකට එන්නේ. ඇයි? ඍණාගයක් මෙතන එකතු වෙලා තියෙන නිසා. තේරෙන කට්ටිය අසන්න බලන්න. yes. හරිද?
තේරෙන කට්ටියස. ඔන්න ඕකෙන් අදහස් කරන්නේ ඔයාලට උසස් පෙළට A1කුයි S2කුයි වගේ රිසල්ට් එකක් එනකොට වඩා හොඳයි ඇත්තටම. ඔයාලට උසස් පෙළට මොනවා එන එකද? B1කුයි C2කුයි එන එක. එහෙම නැත්නම් C3ක් එන එක. හරිද? A1කුයි S2කුයි වගේ එනකොට වඩා හොඳයි B1යි C2යි එන එක නැත්නම් C3ක් එන එක. මෙතන තියෙන්නේ සබ්ජෙක්ට්ස් බැලන්ස් කරන කතන්දරයක්. මෙන්න මේ වගේ රින ඉසඩ් ස්කෝර් එකක් ආවොත් එමට එක සබ්ජෙක්ට් එකට ඒකට මාර බලපානවා. ඔයා අනිත් හරිද? හොඳට ඉගෙන ගත්ත සබ්ජෙක්ට් දෙක ඉගෙන ගත්ත එකටත් බලපානවා මේ අවසාන වශයෙන්. මේක නොකර හිටියනම් හොඳයි කියලා හිතනවා අපිට මේක දැක්කාම. තේරෙනවද? පැහැදිලි නේද මේක නම් හදන ඒවා? හරිද? එක පාර්ට් නිකන් සර් ඔයා මාර ගණන් ගොඩන්නේ මේ හදන්නේ නැද කියලා හිතන්න එපා. මේක සාමාන්‍ය යම්කිසි බුද්ධි මට්ටමක් තියෙන ජීවියොන්ට තමයි මම මේ කතා කරන්නේ.